ඔයාලා ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Tech with Jill YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඔයාගේ YouTube channel එකටත් සුපිරි intro එකක් විනාඩියෙන් හදාගන්න software එකක් use කරන්න නැතුව හදන විදිය. ඉතින් ඔයා මගේ channel එකට අලුත් නම් channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම comment කරන්න. මුලින්ම Chrome browser එක open කරගන්න. ඊට පස්සේ මෙතන search කරන්න flixpress.com කියලා. දැන් ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මේ තියෙන get started for free කියන එක උඩට ටච් කරන්න. දැන් මෙතන තියෙනවා sign up with your Google account කියලා. ඒක උඩට ටච් කරන්න. එimhe ටච් කරගත්තාට පස්සේ ඔයාගේ account එකක් select කරගන්න. මෙතන ටිකක් පල්ලෙහාට යනකොට get free plan කියලා එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ ඔයාලා ටච් කරන්න ඕනේ. ඊට පස්සේ දැන් මෙතන ඔයාලට පල්ලෙහාට යනකොට බලා ගන්න පුළුවන් ලස්සන intro templates ගොඩක් තියෙනවා. ඉතින් ඒයින් කම් මම තෝරගන්නවා. දැන් ඒක ඔයාලට edit කරගන්න ඕනේ නම් මෙන්න මේ දකුණු අත පැත්තේ යට තියෙන customize now කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මෙතන color කියන එකෙන් ඔයාලට මේ intro එකේ color එක වෙනස් කරගන්න පුළුවන්. මෙතන top line කියන එකට ඔයාලා දාන්න ඕනේ ඔයාගේ channel එකේ නම. ඊට පස්සේ bottom line කියන එකට දාන්න ඕනේ ඔයාගේ channel එක about එක වගේ එකක්. හරි ඉතින් දැන් අපිට ඉතුරුලා තියෙන්නේ මේ intro එකට music එකක් add කරගන්න එක. ඔයා මේ දකුණු අත පැත්තේ තියෙන add audio කියන එක උඩ ටච් කරන්න. මේක intro එකක් හින්දා intro එකට හරියන music එකක් ඕන දාගන්න. ඉතින් මේ උඩ තියෙනවා short intro කියලා. අන්න ඒක උඩ ටච් කරන්න. එතනින් ඔයා කැමති එකක් තෝරගෙන මේ choose කියන බටන් එක උඩ ටච් කරන්න. දැන් මෙතන resolution එක ඔයා කැමති එකක් දෙන්න. ඊට පස්සේ මේ යට තියෙනවා submit order කියලා. ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ දැන් මෙහෙම එකක් එනවා ඔයාලට. එතන මුලින්ම තියෙනවා yes place order කියලා. ඒක උඩ ටච් කරන්න. දැන් ඔයාලට මේ වීඩියෝ එක බලා ගන්න ඕන නම් මෙන්න මේ view my orders කියන එක උඩ ටච් කරන්න ඕනේ. දැන් මෙතන මෙහෙම අපි හදාගත්ත වීඩියෝ එක තියෙනවා. දැන් ඉතින් අපිට ඉතුරුලා තියෙන්නේ මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒකට ඔයා මේ යට තියෙන download and share කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ download HD කියන එක දෙන්න. හරි දැන් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා.
ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. I can hear the sound.